කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ මේ 2020 අවුරුද්දේ මේකප් ලෝකේ මොනවාද වෙන ට්‍රෙන්ඩි ලුක්ස් කියලා. මොකද ඔයගොල්ලෝ දන්නවා අවුරුද්දෙන් අවුරුද්ද සාමාන්‍යයෙන් ඇඳුම් වෙනස් වෙනවා වගේම මේකප් ලුක්ස් උත් වෙනස් වෙනවා, ට්‍රෙන්ඩ් වෙන ලුක්ස් තියෙනවා. ඉතින් ඒක ගැන කතා කරන්න තමයි අද ඔයගොල්ලෝ ගාවට ආවේ. එහෙනම් ගිහලා බලමු 2020 ට්‍රෙන්ඩ් වෙන මේකප් ලුක්ස් මොනවාද කියලා. ඉතින් පළවෙනි ලුක් එක ඇවිල්ලා coloured liners. ගිය අවුරුද්දේදීත් ඇත්තට මේක ගිය අවුරුද්දේ මැදදී වගේ තමයි පටන් ගත්තේ කට්ටිය coloured eyeliners අඳින්න. ඉතින් ඒක මේ අවුරුද්දේ trendy makeup looks වලින් එකක් coloured eyeliners අඳින එක. ඉතින් coloured eyeliners කිව්වම ගොඩක් blue, yellow, pink, red මේ වගේ vibrant colors ගොඩක් දෙනෙක් use කරා පහුගිය කාලෙදී. ඉතින් ගොඩක් කාලයකට කලින් දැනට අවුරුදු 3-4කට කලින් වගේ coloured mascaras use කරන්න ගත්තා. ඉතින් ඒ වගේ තමයි මේ අවුරුද්දේ ගොඩක් කට්ටිය use කරනවා coloured eyeliners. ඉතින් මේ රූප වලින් ඔයගොල්ලන්ට පේනවා කොහොමද මේ වැඩේ කරන්න ඕනේ කියලා. ඉතින් coloured eyeliners ඔයගොල්ලන්ට ලංකාවේ ගන්න පුළුවන් දැන්. Colourpop ලගේ ගොඩක් coloured eyeliners එනවා. ඉතින් colourpop.lk කියන වෙබ්සයිට් එකට ගියොත් ඔයගොල්ලන්ට ලංකාවේ තියෙන ඇඩ්‍රස් එකකටම ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් පහසුකම තියෙනවා. දෙවනි ට්‍රෙන්ඩ් එක විදිහට ට්‍රෙන්ඩ් වෙන්නේ ගොඩක් වෙලාවට මෙන්න මේ මේකප් ලුක් එක. ඒ කියන්නේ nude eye එකක් එකයි මේකප් එකක් එක bold lip එකක්. ගොඩක් වෙලාවට fresh face එකක් තියෙන්නේ. ඒ කියන්නේ ගොඩක් ලොකුවට black dark smoke eyes එහෙම කිසි දෙයක් නෙමෙයි. ඔයගොල්ලන්ට පේනවා මේ මේකප් ලුක් එක උනත් brownish nude smoky eye එකක් තියෙන්නේ. එච්චර ගොඩාක් ඉන්ටෙන්ස් කරලා නෑ මම. හැබැයි ඒකට එකතු කරලා තියෙනවා bold lip එකක්. ඉතින් මේ මේකප් ලුක් එක කරන විදිය මම ළඟදීම ඔයගොල්ලන්ට වීඩියෝ එකකින් අප්ලෝඩ් කරන්නම්. ඉතින් ඔයගොල්ලන්ට මේ රූපරාම වලින් පේනවා ඇති ලෝකේ ෆැෂන් ෂෝස් වල පවා මෙන්න මේ වගේ මේකප් ලුක්ස් හරියට ට්‍රෙන්ඩ් වුණා. ගොඩක් nude eye look එකක් එක්ක එන bold lip color එකක් 2020 දී අනිවාර්යෙන් ට්‍රෙන්ඩ් වෙන මේකප් ලුක් එකක්. ඊළඟට ට්‍රෙන්ඩ් වෙන දෙයක් ඇවිල්ලා මේ glittery eyes. ඉතින් පහුගිය අවුරුදු වල ගොඩාක් මේකප් පැලට්ස් වල පවා මේ pressed glitters ගැන ආందోලනාත්මක කරුණු ගොඩාක් ආව. pressed glitters ඇහැට හොඳ නැහැ කියලා කට්ටියක් කියනවා. කට්ටියක් කියන හැම ප්‍රශ්නයක් නැහැ. සමහර brands වලින් කරලා තියෙන eye glitters eye safe දේවල් කියලා කියනවා. ඉතින් මේ pressed glitters ගොඩාක් මේකප් පැලට්ස් වලට එකතු කරේ මේ අවුරුද්දේදී අනිවාර්යෙන් මෙන්න මේ glittery eyes කියන දේ ට්‍රෙන්ඩ් වෙන නිසාම තමයි. ඉතින් ගොඩාක් දෙනෙක් කැමති glitters එකතු කරන eye makeup වලට. මොකද ගොඩාක් ලස්සනයි party makeup looks වලට. ඒත් එක්කම glam makeup looks වලට හරිම ලස්සනයි මෙන්න මේ glitter colors එකතු කරාම. පහුගිය කාලේ අතරම මමත් ගොඩක් ආසාවෙන් use කරා මේ 2020ට ට්‍රෙන්ඩ් වෙන නිසා මේක ප්‍රැක්ටිස් කරන්නත් එක්ක. ඉතින් හරිම ලස්සනයි glitter එකක් එකතු කරාම. ඉතින් ඉස්සරහට මම අනිවාර්යෙන් මේ අද මම කතා කරන හැම makeup look එකක්ම ඉක්මනට ඔයගොල්ලන්ට වීඩියෝස් කරලා දාන්නම්. ඒතර ඔයගොල්ලන්ටත් පුළුවන් මේ අවුරුද්දේ ට්‍රෙන්ඩි විදියට makeup look එකක් කරන්න. ඊළඟට ට්‍රෙන්ඩ් වෙන තවත් දෙයක් තමයි ගොඩක් ඉස්සර අපි කරේ lip line එක චුට්ටක් තදට ඇඳලා lip එකේ lip shade එක light කරපු එකනේ. හැබැයි දැන් එහෙම නැහැ. දැන් මේ කියන්නේ reverse එක. blurred lip කියලා තමයි මේ look එකට කියන්නේ. ගොඩක් වෙලාවට lip line එක blurry ගතියක් නැත්නම් මැද dark color එකක් දාලා ඒක එළියට යනකොට fade වෙන look එක විදිහට ගන්න එක තමයි අපි blurred look lip එකක් කියලා කියන්නේ. ඉතින් මේ blurred lip look එක ඇත්තටම 2020 දී trend වෙන makeup look එකක්. මේක ගොඩක් Paris වල තියෙන fashion shows වල පවා ගොඩක් trend වෙච්ච makeup look එකක්. ඊළඟ eye makeup look එක ඇවිල්ලා smudged makeup නැත්නම් smudged eye makeup එකක්. ඒ කියන්නේ liners දෙකම smudge කරලා හැබැයි හොඳට full volume mascara එකක් දාන එක තමයි මෙන්න මේ smudged liner look කියලා කියන්නේ. ඉතින් ගොඩක් Paris වල fashion shows වල මේ look එකත් ඇත්තටම trend වුණා. ඇත්තටම කරන්න හරිම ලේසි. office යන කෙනෙක්ට උනත් හරිම ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් තමයි මෙන්න මේ line එක ඇඳලා ඒක පොඩක් smudge කරලා smoke out කරලා bottom line එකත් smudge කරලා ඒකත් smoke out කරනක ඒත් එක්කම හොඳට full volume mascara එකක් දාලා lip
හොඳ ලිප් කලර් එකක් එකතු කරත් මේ ලුක් එක හරිම ලේසියෙන් කරන්න පුළුවන්. අන්තිමට මම කතා කරන ලුක් එක ඇවිල්ලා fresh face look. ගොඩක් වෙලාවට ගිය අවුරුද්දේ අපි අහුවා glass skin look කියලා කිව්වා, natural look, nude look. ගොඩක් ඒ ට්‍රෙන්ඩ් එකම තමයි මේ පාරත් එන්නේ. ගොඩක් කට්ටිය කැමති නෑ දැන් ගොඩක් heavy foundations, heavy makeup වලට ගොඩක් පිටරට කට්ටිය එහෙම කැමති නෑ. ඒගොල්ලෝ කියන්නේ breathable skin එකක්, ඒ breathable skin look කියලා තමයි මේකට කියන්නේ. ඒ කියන්නේ foundation ගොඩක් අඩුවට very sheer විදිහට, කියන්නේ freckles තියෙනවා නම් ඒවා මේ පේන විදිහට, see through පේන විදිහට තමයි foundation එක දාන්නේ. ඒත් එකම nude eyes, mascara ටිකක් දානවා ඒගොල්ලෝ මේ look එකට. ගොඩක් අර breathable skin කියන්නේ මේකප් දැම්ම නොදැම්ම වගේ නේ අර no makeup look කියලා අපි ගිය අවුරුද්දේ ට්‍රෙන්ඩ් උනේ. අන්න මෙන්න මේ no makeup look එක වගේ look එකක් තමයි මෙන්න මේ breathable skin කියලා කියන්නේ. ඒ කියන්නේ products අඩුවෙන් පාවිච්චි කිරීම තමයි breathable skin look එකක් කියලා කියන්නේ. ඉතින් මේ look එකත් ඇත්තටම ගොඩක් casual wear වලට අපිට අඳින්න පුළුවන්, මේක practically කරන්න පුළුවන් makeup look එකක්. ඉතින් මම ඇත්තටම දැක්කේ විදිහට මේ 2020 දී ගොඩක් makeup trends වෙලා තියෙන අපිට practically කරන්න පුළුවන් දේවල්. සමහර වෙලාවල් තියෙනවා අපිට එන makeup trends අපිට practically ඇත්ත ලෝක කියන්නේ අපි එළියට යනකොට එහෙම ගාගෙන යන්න බැරි. ඉතින් මේ colored liners උනත් මම දැකලා තියෙනවා parties වලට විතරක්ම නෙමෙයි, අපි normally casually යාළුවෝ කට්ටියක් එක්ක එළියට යනකොට පොඩ්ඩක් pop of color වගේ දෙන්න අපිට පුළුවන් colored line එකක් ඇඳලා යන්න. ඉතින් මෙන්න මේවා තමයි 2020 දී trend වෙලා තියෙන makeup looks. ඉතින් ඔයගොල්ලන්ටත් මේව try out කරන්න පුළුවන්. ඉක්මනටම මේ හැම makeup look එකකම tutorials මම අනිවාර්යෙන් upload කරන්න. ඉතින් මම හිතනවා එහෙනම් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති. ඒත් එකම මේ 2020ට makeup looks ගොඩක් create කරන කට්ටියට idea එකක් එන්න ඇති මොන වගේ makeup looks ද ඉස්සරහට trend වෙන්නේ කියලා. ඉතින් ඒත් එක්කම අමතක කරන්න එපා. හැබැයි තාමත් ඔයා මගේ channel එකට subscribe කරලා නැත්නම් දැම්මම ඉක්මනටම subscribe කරන්න. ඒත් එක්කම මේ වීඩියෝ එකට ඔයගොල්ලෝ බලලා කැමති නම් අනිවාර්යෙන් like button එක click කරන්නත් අමතක කරන්න එපා. ඒත් එක්කම ඔයගොල්ලන්ට ඉස්සරහට මම කරන්න තියෙන videos ගැන මොනවා හරි suggestion එකක් තියෙනවා නම් පල්ලෙහා comment box එකේ මට comment කරන්න. එතකොට මම ඒ දේවල් බලලා ඔයගොල්ලන්ට reply එකක් නොදැම්මත් අනිවාර්යෙන් ඒ වලට පිළිතුරු විදිහට මම ඉස්සරහට වීඩියෝ වලින් ඒ වලට උත්තර දෙන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.